හායි හායි ෂැඩෝ ලවර්ස්, හැමදාමත් ෂැඩෝගේ කෝලම් වීඩියෝස් අරගෙන ආපු මට අද හිතුණා ඔයාලත් එක්ක ෂැඩෝට එහෙමත් නැත්නම් ජර්මන් ෂෙපර්ඩ්ස්ලාට තියෙන මැජික් පවර් එකක් ගැන කියන්න. බලමු මේ මැජික් පවර් එක මොකද්ද කියලා. සරලවම කිව්වොත් මේකට තමයි අපි ඉව කියලා කියන්නේ. බලමු මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. මැජික් පවර් එකක් වෙන්නේ කොහොමද කියලා බලමු. මිනිස්සු වෙච්ච අපිට තියෙනලු ගන්ධයන් හඳුනා ගැනීමේ සෛල මිලියන 5ක් පමණ. හැබැයි මෙන්න මේ ෂෙපර්ඩ්ස්ලාට, මෙන්න මේ ෂැඩෝලාට තියෙනලු ඒ වගේ 45 ගුණයක්. ඒ කියන්නේ ගන්ධයන් හඳුනා ගැනීමේ සෛල මිලියන 225ක් විතර තියෙනලු ෂැඩෝලාට. අන්න ඒ නිසා විද්‍යාඥයෝ දරුණු රෝග හඳුනා ගැනීමේ මුල් අදියරේදීත් මෙන්න මෙයාලව අරගෙන තියෙනවලු. ඉතින් බලන්නකො කොච්චර වැඩෙද්ද කියලා මේ අපේ ගෙවල් වල හුරතල් වෙන්නේ බබාලා වගේ. හරි. එහෙනම් ඔයාලගේ ගෙවල් වල ඉන්න මෙන්න මේ වැඩ්ඩොන්ගේ නම් ටිකත් කමෙන්ට් කරගෙන යන්න බලන්න පල්ලෙහාට. අලුත් වීඩියෝ එකකින් තවත් කරුණු අරගෙන මං එන්නම්. එහෙනම් ළමයි බයි බයි.